කාලයකට පස්සේ Ryzen 3 PC build එකක්. ඉතින් guys welcome to SLPCLK my YouTube channel. ඉතින් ගොඩ කාලෙකින් ඔන්න ඕගොල්ලන්ට අරන් එනවා සුපිරිම low budget PC build එකක්. මේක ඇත්තටම මම කලින් අරන් ආපු build වලට වඩා ගොඩක් වැදගත් PC build එකක්. හේතුව මේකේ තියෙන parts 90%ක්ම brand new parts. ඉතින් රුපියල් 72000ක් වගේ මුදලකට brand new parts 90%ක් අන්තර්ගත කරලා PC එකක් හදනවා කියන අද කාලේ හැටියට ගොඩක් අමාරු වැඩක්. ඉතින් Ryzen 3 processors ගැන ගොඩක් කට්ටිය අහලා තිබුණා. නමුත් stocks වල තිබිච්ච available ගතිය නැති නිසා නැත්තම් unavailable නිසා Ryzen 3 PC build එකක් කරන එක ඇත්තටම 2021 මේ මාර්තු මාසෙ වෙනකොට ගොඩාක් අමාරු දෙයක් වෙලා තියෙනවා. ඉතින් Ryzen 5 3600 වගේව ගන්න හැමෝටම සල්ලි නැති නිසා ඉතින් ලොකු offer එකක් තමයි මේ අපිට මම අරගෙන ආවේ. ඉතින් Ryzen 3 second gen එක නැත්නම් Ryzen 3 2200G processor එකක් තමයි අද මම ඕගොල්ලන්ට මේ build එකට යොදාගන්නේ. ඉතින් වර්තමානයේ ගොඩක් අය දෙන ප්‍රශ්නයක් තමයි graphic card එකක් මිලදී ගන්න තියෙන අමාරුව. ඒකට ප්‍රධාන හේතු දෙකක් තියෙනවා. එකක් තමයි දැන් graphic cards වල stocks කොහෙවත් shop වල අපිට දකින්න ලැබෙන්නේ නැහැ. නමුත් stocks තියෙන shop වල graphic cards වල මිල අහස උසට නැගලා තියෙන්නේ. ඉතින් ඒකට හොඳම උදාහරණයක් තමයි සාමාන්‍යයෙන් RX 570 cards ගොඩාක් හිඟ වෙලා තියෙනවා. ඒ වගේම GTX 1060 ගොඩාක් හැමෝම ආස කරන card එකක් තමයි GTX 1060 6GB වගේ card එක රුපියල් 40000 ඉක්මවලා තියෙනවා use price විතරක්. ඉතින් GTX 1060 එකේ 3GB එක රුපියල් 30000ක් ඉක්මවලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ප්‍රශ්න නිසා graphic cards මිලදී ගන්න ගොඩක් අයට හැකියාවක් නැහැ. ඒ වගේම mid level 2GB graphic cards කොහෙවත් දකින්න නැහැ. ඉතින් ඒ නිසා ඔයාට හොඳම විසඳුම තමයි onboard graphic තියෙන processor එකක් එක්ක PC build එකට යන එක. ඉතින් ඊළඟට දෙන ප්‍රශ්නේ Intel ද Ryzen ද කියන එක. නමුත් අපි කතා කරන්න ඕනේ ඇත්ත වශයෙන්ම Intel processors වල තියෙන සාමාන්‍යයෙන් 9 gen වේවා 10 gen වේවා එහෙම නැත්නම් අපි කතා කරොත් එහෙම ඊට කලින් ආපු Intel අපි ගත්තොත් එහෙම දැන් 10 gen 9 gen හදන්න හැමෝටම සල්ලි නැහැ. ඉතින් අපි ගත්තොත් 4 gen වගේ තමයි ගොඩක් අය හදන්න i5 4 gen ඒ වගේ i7 second gen. ඉතින් මේ වගේ තියෙන graphical power එක ඇත්තටම මදි ප්‍රමාණවත් නැහැ. නමුත් Ryzen ලගේ නැත්තම් අපි ගත්තොත් AMD processors මේ සීමාව ඉක්මවලා ආවා. ඒ නිසා Intel ට සිදු වුණා Tamanගේ මිල පවා හකුලවා ගන්න. නමුත් Ryzen processors වල නැත්නම් අපි කතා කරොත් මේ Ryzen වල onboard graphics අන්තර්ගත වෙන Ryzen G processors වල තියෙන graphic power එක Intel වලට වඩා ගොඩාක් වැඩි. ඉතින් ඒ නිසා ගොඩාක් අය පෙළඹෙනවා මේ processors එක build එකක් කරගන්න. ඉතින් ඒකට ප්‍රධාන හේතුව තමයි ඔයාලට VG එකක් ගන්නකල් ඔයාලට පුළුවන් මේක use කරන්න. අන්න ඒක තමයි ප්‍රධානම වාසිය. ඉතින් අපි බලමු එහෙනම් build එකට ගිහිල්ලා මේක online build එකක්. මට හිතුණා මේක කරන්න ඕන කියලා. මොකද ගොඩක් කට්ටිය මේ දවස්වල VGA ගන්න තරම් හැකියාවක් නැහැ. ඉතින් VGA එකක් පස්සේ සෙට් කරගන්න. එතකල් මේක use කරන්න. අපි එහෙනම් build එක ගිහලා බලමු. ඕකේ ඉතින් අපි build එක දිහා බලමු දැන් මොකද වෙන්නේ කියලා. ඉතින් මම යනවා මේ mscomputers.lk වෙබ්සයිට් එකේ. ඉතින් ගොඩක් අය මට මැසේජ් දාලා තියෙනවා. මේ මම සාමාන්‍යයෙන් මට පුළුවන් වෙලාවට හැම මැසේජ් වල බලනවා. මම හැමෝටම කියන්නේ නැහැ මට WhatsApp කෝල් ගන්න එපා මේ මැසේජ් ගන්න කියලා. මොකද කෝල් ආන්සර් කරන්නේ නැහැ. හේතුව තමයි මම ක්ලාස් වල ඉද්දි කෝල් ආවම ඒක මට ගොඩක් ඩිස්ටර්බ් නිසා. ඉතින් සමහර අය කියන කතාවක් තමයි shops වලින් මම දින shops වලින් ෆෝන් ආන්සර් කරන්නේ නැහැ කියන එක. ඉතින් ඒක ගැන මට වග කියන්න බෑ. හේතුව මේ මොකද මට ගිහිල්ලා එතන මේ ෆෝන් එක ආන්සර් කරන්න බැරි නිසා මම මගේ යුතුයකම හරියට ඉෂ්ට කරනවා. ඉතින් මේ ෆෝන් ආන්සර් කරන එක පැත්ත shop එකේ පැත්තෙන් වෙන්න ඕන දෙයක්. ඒ නිසා ඒක මට කරන්න දෙයක් නැහැ. ඉතින් ගොඩක් අය සමහර අය මටත් බයිනවා මෙහෙමයි කියලා. ඉතින් මම ඕගොල්ලන්ට හරි දේ දෙනවා. ඉතින් ඕගොල්ලෝ ඒක හරියට මැනේජ් කරගෙන හදාගන්න. ඉතින් මෙතනම use items වලට යනවා. දැන් සාමාන්‍යයෙන් Ryzen processors වල use items ගොඩක් අඩුයි. දැන් ඔන්න එන්න පටන් ගන්නවා. මොකද brand new ටිකක් හොයාගන්න බැරි නිසා. ඒ නිසා Ryzen 3 එකේ 2200 තාම එන්න පටන් අරගෙන නැහැ use. ඉතින් මේකේ ස්ටොක් ෆෑන් එකත් එක්ක වාට ගන්න පුළුවන් 18කට තව කූලයක් හයි කරලා 20කට ගන්න පුළුවන්. ඉතින් මම ස්ටොක් එකත් එක්ක යනවා. මොකද කූලයක් හයි කරගන්න පුළුවන් නම් වඩා හොඳයි. රියල් ටයිම් ගොඩක් යූස් කරනවා නම් මේ PC එක. නැත්නම් Ryzen ලගෙන ස්ටොක් කූල් එක සාමාන්‍ය Intel වලට වඩා ගොඩක් quality නිසා මම මේක ඇඩ් කරගන්නවා. ඉතින් මම මේක මෙහෙම කොටේෂන් එකකට ඇඩ් කරගන්න කොටේෂන් එකක් හදාගන්න ඉතින් තමයි මේදී තියෙන්නේ. මේ කලින් හදපු දේවල් මම මෙතනින් රිමූව් කරලා දාන්න. right ඉතින් මෙන්න මේ තමයි කොටේෂන් එකක් හදාගන්නේ.
ඊළඟ දේ තමයි ගොඩක් අය කොටේෂන් අනුන්ට කියලා හදාගන්න පෙළඹෙනවා. සමහර අය සල්ලි පවා එකට ඉතින් ගන්නවා. ඉතින් බොරු වැඩක්. තමන් කොටේෂන් එකක් හදන්න. තමන් PC එක හදන්න ඉන්න ෂොප් එකෙන් තමන් කොටේෂන් එකක් හදන්න. ඉතින් ඒක ඕනනම් මට එවන්න WhatsApp. මම වැරදි අඩුපාඩු බලලා දෙන්නම්. එහෙම ප්‍රශ්නයක් නැහැ. හදිස්සියට මැසේජ් එකක් බැලුවේ නැත්නම් ආයෙසරයක් මොකක් හරි මේ ඉමෝජි එකක් හරි දාන්න. එතකොට මැසේජ් එක ආයෙ උඩට එනවා. මොකද WhatsApp එකේ මගේ chat list එකේ ගොඩාක් මැසේජ් තියෙනවා. සමහරවට බලන්න බැරි වෙච්ච ඒවා. ඉතින් මේක කෝස් 4ක් සහ threads 4ක ප්‍රොසෙසර් එකක්. ඒ වගේම තමයි GPU කෝස් කියන්නේ මේ Ryzen ලගේ Vega graphics වල GPU කෝස් ගන්න. ඉතින් ඒක 8ක් තියෙනවා. මේ 3400G එක තමයි ඒක වැඩි. ඉතින් base clock එක 3.5 තියෙනවා. ඉතින් ගොඩක් හොඳ ප්‍රොසෙසර් එකක් විදිහට හඳුන්වන්න පුළුවන් මේක. ඒ වගේම තමයි Ryzen ලගේ processors කොහොමද unlock processors. ඉතින් උපරිම අපිට ස්පීඩ් එක ගන්න පුළුවන් Intel ලගේ වගේ එහෙම locked processors නෙමෙයි. Ryzen ලගේ හැම processor එකම unlock කරලා තමයි ඔක්කොම එන්නේ. ඉතින් පාස් මාක් එකක් බැලුවොත් එහෙම ඔයාලට පැහැදිලිව පේනවා. මෙන්න මේ විදිහට ඔයාලට පාස් මාක් එකක් බලන්න පුළුවන්. පාස් මාක් software එක. එහෙම නැත්නම් මේ processor නම ගහලා පාස් මාක් කියලා බලුවම මේ පාස් මාක් එක එනවා. මේකෙදි අපිට මේගොල්ලෝ කියනවා මේක Ryzen 3 2200 එක Intel ලගේ අතින් බැලුවොත් Core i7 3rd gen එකකට වඩා ස්පීඩ් කියලා. ඉතින් අපි ගත්තොත් එහෙම Core i3 9 gen එකයි මේ Ryzen 3 2nd gen එකයි සාමාන්‍ය එක වගේ යන්නේ. හැබැයි onboard graphics එක බැලුවම Ryzen 3 එක ඊටත් වඩා ඉස්සරහින් ඉන්නවා. ඉතින් Intel ලා මේක 10 gen එකෙන් තමයි මේ barrier එක smash කරේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම අද මේ build එකට අවශ්‍ය processor එක ඕගොල්ලන්ට මේ විදිහට ඉදිරිපත් කරේ. ඉතින් දැන් ඊළඟ ප්‍රශ්නේ තමයි මේවට හරියන motherboards. ඉතින් motherboards use ගන්න නැහැ. මෙන්න මෙතන ඉඳන් මේ build එකේ සේරම යන්නේ brand new parts දාලා. ඉතින් Ryzen වලට තාම අපි ගත්තොත් එහෙම chipset එකට A320 520 450 මේවා තාම use වෙලා නැහැ. ඉතින් අපි brand new parts වලින් දැන් මෙතන ඉඳන් තමයි අපි හදන්නේ. ඉතින් මේ processor එක විතර අපි මෙතනදී use parts විදිහට යොදාගන්නේ මේ build එකට. ඉතින් අපි යමු brand new section එකේ motherboards කොටසට යමු. ඉතින් motherboards වලදී A320 chipset එක අපි යොදාගමු. අපි Ryzen 3 එකක් සාමාන්‍ය use කරන නිසා. ඉතින් A320 එක stocks ඇවිල්ලා තියෙන්නේ. මේගොල්ලෝ මේක අප්ඩේට් කරලා නැහැ කියලා කිව්වා. ඒ වගේම මිල 12500 කියලා කිව්වා. ඒ වගේම තමයි තවත් සමහර අය කියනවා මේ සමහරලාට මේකේ වෙබ් එකේ තියෙන එකක් ඇහුවම කියන්නේ එක ගණන් කියලා මට සමහර අය චෝදනා කරලා දෙනවා. ඒකට හේතුව එකක් තමයි shop එකත් එක්ක ඒක පොඩ්ඩක් කතා කරගන්න. දෙවෙනි එක තමයි මේ දවස්වල දවසින් දවස සතියෙන් සතිය ගණන් වැඩි වෙනවා. එතකොට මේ වෙබ්සයිට් වලත් අප්ඩේට් කරන එක වැඩක් නැති නිසා තමයි ගොඩක් අය වෙබ්සයිට් අප්ඩේට් කරන්නේ නැත්තේ. ඉක්මනට price වෙනස් වෙන නිසා. ඉතින් 12500ක් වගේ මුදලකට මේක දෙන්න පුළුවන් කියලා අපිට කිව්වා. ඒ නිසා මම මේක ඇඩ් කරන්න බෑ. මේ අපි මේකට ලිස්ට් ඇඩ් කරන්න බෑ. ඒ නිසා අපි හිතින් ගාන හදාගමු. අපි 18000ක් මෙතන දැන්නවත් දාලා තියෙන්නේ. ඉතින් මෙතන 12500ක් ඇඩ් වෙනවා. අපි අන්තිමට ටෝටල් එකට 12500 එකතු කරමු. ඉතින් ඊළඟට මේකට අපි මෙමරි කාඩ් එකක් සෙට් කරනවා. මොකද VGA සෙට් කරන්න නැති නිසා VGA එක ගොඩක් පස්සේ අපි සෙට් කරමු. ඉතින් මේ අපි කෙලින්ම DDR4 3200ම ගමු. ඉතින් Ryzen වල තියෙන එක වාසියක් තමයි මේ 3200 ටම් සෙට් කරන්න පුළුවන් වීම. කිසි ප්‍රශ්නයක් නැතුව බේසික් ප්‍රොසෙසර් එක උනා බේසික් මදර්බෝඩ් එකවත් මේ පහසුකම තියෙනවා. ඉතින් මම RAM දෙකක් යූස් කරනවා 16GB වෙන්න. ඩුවල් channel වාසිය ගන්නත් පුළුවන් අපිට RAM දෙකයි කොහොමද බෝඩ් එක ගහන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ performance එකක් ගන්න පුළුවන් 16GB කියලා කියන්නේ සාමාන්‍යයෙන් ගේමින් වලදී. ඉතින් ඊළඟට අපි මේකට hard drive එකක් යොදමු. සාමාන්‍ය desktop එකක් ඔයාලට අවශ්‍ය නම් budget එක දිනනවා නම් තව SSD එකක් යූස් කරගන්න. ඉතින් 1TB hard drive මම යූස් කරනවා. ඔයාලට මේ budget එක කට් කරගන්න පුළුවන් ඕනනම් මේක යූස් දාලා නැත්නම් RAM දෙකෙන් එකක් අඩු කරලා ඉතින් ආයෙ කරන වෙනස්කම් අනුව performance එකට බලපෑමක් සිදු වෙනවා. ඊළඟට අපි මේකට power supply එකක් add කරමු. ඉතින් power supply use set කරන්න එපා. ඔයා brand new ඔක්කොම ගොඩාක් දාන ඉඳලා ඒ නිසා මම Corsair CV450 මෙන්න මේ 80 plus bronze power supply එක use කරනවා. ඉතින් ඔය power supply වල මේ 80 plus කියන්නේ මොකද්ද? මේවායේ තියෙන මේ පාට bronze කියන්නේ මොකද්ද? ඒකෙන් performance එක වෙනස් වෙන්නේ කොහොමද? power supply එකේ real voltage එක කියන්නේ මොකද්ද කියන එක අන්න මම power supply වීඩියෝ එකක් කරලා ඇති. ඔයාට එතන this way power supply ගැන වීඩියෝ එක අවසානයේ වුණත් බලන්න පුළුවන්. ඉතින් CV450 power supply එකෙන් සාමාන්‍යයෙන් GTX 1650 super card එකක් ඇද ගන්න පුළුවන් හොඳට. ඒ නිසා ඉදිරියට VG එකක් දාන්න plan කරන් ඉන්න නිසා 450 power supply එකක් දාලා මේ machine එක use කරන්න. අපි හිතමු කෙනෙක්ට දැන් මෙච්චර budget එකක් නැහැ නම් එහෙනම් ඔයා රුපියල් 2000ක 2500ක විතර normal 500 watt power supply එකක් වගේ shop එකෙන්
යූස් කරන්න යූස් එකක් කරගන්න ඒතකොට රුපියල් 7000ක් විතර දෙනවා. හැබැයි කවදා හරි ඔයා හොඳ වීඩියෝ එකක් හයි කරනකොට ඒ පවර් සප්ලයි එක හරියන්නේ නැහැ. ආයි මේ ඔප්ෂන් එකට ඔයාට නැවත යන්න වෙනවා. ඉතින් ඒ නිසා මම එකපාර එක දෙයක් ලේසියට කරගන්න ඕන නිසා මම මේක ඇඩ් කරනවා මෙතෙන්ට. රයිට්. ඉතින් ඊට පස්සේ අපි කේසින් එකක් තෝරගන්නවා. ඉතින් මම ලෝ බජට් PC එකක් හදනකොට ලොකු කේසින් දාන්න යන්නේ නැහැ. හැබැයි ලස්සනක් තියෙන කූලිනුත් තියෙන හොඳ එයා ෆ්ලෝ සිස්ටම් එකක් තියෙන කේසින් එකක් විදිහට අපි හැමෝම දන්න G Field කේසින් එක තමයි යූස් කරන්නේ. Golden Field G9 රුපියල් 4500 පමණයි වෙන්නේ. මෙන්න මේක අපි ඇතුළත් කරනවා මෙන්න මේ PC build එකට. එතකොට ඔයාලට පේනවා 59ක් ඇඩ් වෙලා තියෙනවා අපේ build එකට. ඉතින් මෙතෙන්ට තව ඇඩ් වෙන්න ඕනේ. අපි කතා කරොත් අපේ motherboard එක. ඉතින් motherboard එක මම කෝවා 12500කට තමයි අපිට ගන්න පුළුවන්. එතකොට 69යි 71500ක් වෙද්දි මේ PC build එක අවසන් වෙනවා. එතකොට මේකෙන් ඔයාට අනිවාර්යෙන් සාමාන්‍යයෙන් 2017-18කට කලින් වගේ ආපු ගේම්ස් ඒ වකවානු වෙද්දී ආපු ගේම්ස් හොඳට ප්ලේ කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව 16GB RAM එකකුත් තියෙන නිසා 8GB දෙයක් අපි ගහලා තියෙන නිසා ඉතින් හොඳ performance එකක් ගන්න පුළුවන්. VG එකක් ගන්න කල් ඉවසගෙන යම් කිසි දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි මම හදපු build එක. ඉතින් guys මේක තමයි මම ඔයගලන්ට අරන් ආපු Ryzen 3 2200G build එක. ඉතින් මෙතනදී ඔයාලට ටිකක් බජට් එක මම කලින් කිව්වා වගේ බජට් එක ටිකක් කට් කරගන්න ඕන නම් පුළුවන් ඔයාලට 16GB RAM වෙනකොට 8GB RAM use කරන්න. නමුත් එතනදී on board ඔයා use කරන නිසා ගේමින් වලදී යම් කිසි ප්‍රශ්නයක් ඇති වෙන නිසා මම 16GB දැම්මේ. එහෙම නැත්නම් ඔයාලට තා පුළුවන් රුපියල් 4000ක් විතර අඩු කරගන්න 1TB brand new hard drive එකක් දාන්නට වඩා 1TB used hard drive එකක් දාන්න. එහෙම නැත්නම් තවත් රුපියල් 12000ක් 13000ක් විතර බජට් එක කට් කරගන්න පුළුවන් ඔයාලට ඔතන. ඒක රුපියල් 72000ට තමයි හදලා තියෙන්නේ. ඔයාලට ඕක සාමාන්‍යයෙන් අපි කතා කරොත් එහෙම රුපියල් 60000කට වගේ සාමාන්‍ය ඕක හදා ගන්න පුළුවන් 8GB RAM දාලා hard එක use 1DB එකක් දැම්මොත්. ඉතින් ඒක ඔයාගේ choice එක. ඉතින් මම හදලා තියෙන්නේ උපරිම performance එකක් ගන්න පුළුවන් විදිහට. මොකද මම දාලා තියෙන ඔය games අනිවාර්යයෙන්ම හොඳට play කරන්න පුළුවන් on board කිසි ප්‍රශ්නයක් නැතුව ඔය මම හදලා තියෙන මේ custom build එකේ. ඉතින් performance ඔයා අඩු කරනවා නම් ඉතින් ඒක න සැලකිලිමත් වෙන්න. ඉතින් නැවතත් දවසක තවත් මේ වගේ සුපිරි build එකකින් හම්බ වෙමු. හැමෝටම ජය වේවා.